ආයිබෝවන් පෝසෙල් ශ්‍රී ලංකා නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. පෝසෙල් ශ්‍රී ලංකා නාලිකාව තුළින් අපට හැමදාමත් අපි ගේන්නේ දේපල සම්බන්ධව තොරතුරු ගේන්නේ. ඉතින් අද අපි සූදානම් වෙනවා වාහනයක සම්බන්ධ තොරතුරු අපට ගේන්න. මේ වාහනය Eicher E2 Plus වර්ගයේ ඇලුමිනියම් ෆුල් බොඩි ලොරියක් පිළිබඳව අපි තොරතුරු ඔබට ගේන්නේ. ඉතින් මේ ලොරිය අඩු වියදමකින් වැඩි වැඩක් ගන්න පුළුවන් පුංචියට බිස්නස් එකක් කරන ඔබට ඉතාමත් වැදගත් වෙනවා මේ ලොරිය. ඒ නිසා තමයි මේ ලොරිය පිළිබඳව අපි තොරතුරු ඔබට අද දවසේ කියන්න සූදානම් වෙන්නේ. ඉතින් ඔබට අපි ආරාධනා කරනවා මේ වීඩියෝ එක අවසන් වෙනකම් මේ වීඩියෝ එකත් එක්ක රැඳෙන්න කියලා. ඉතින් අද මේ අපි කතා කරන ලොරිය අඩි 18 හමාරේ ඇලුමිනියම් ෆුල් බොඩි ලොරියක් වර්ගය Eicher E2 Plus කියලා අපි මුලදිත් ඔබට කිව්වා. නිෂ්පාදිත වර්ෂය වෙන්නේ 2010 නිෂ්පාදිත රට ඉන්දියාව. ඒ වගේම තමයි මේ ඉන්ධන වර්ගය ඩීසල් තමයි මේ ලොරියේ ඉන්ධන වර්ගය. ඒ වගේම සිලින්ඩර් ධාරිතාවය ලොරියේ තාමත් වැදගත් වෙනවා. සිලින්ඩර් ධාරිතාවය 3300 cc තමයි සිලින්ඩර් ධාරිතාවය වෙන්නේ. ඉතින් ලොරිය දෙවනි අයිතිකරු දැනට ලියාපදිංචිය දෙවනි අයිතිකරු විදිහට තමයි සඳහන් වෙන්නේ ලොරියේ. මැනුවල් ගියර් පද්ධතියක් ලොරියට තියෙන්නේ. ටර්බෝ ඉන්ටර්කූලර් ඒ වගේම පවර් ස්ටීරියන් මේ ලොරියේ සමන්විතයි. ඉතින් මේ පිළිබඳවත් අපි ඔබට පැහැදිලි කරනවා. ඊටමත් අගනා තත්ත්වයේ ලොරියක්. මෝටර් රථ මාරුවකට උනත් අයිතිකරු සූදානම් කියන කාරණාව අපි විශේෂයෙන් මතක් කරනවා. මෝටර් රථයකට මේ ලොරිය මාරු කරන්න උනත් අයිතිකරු සූදානම්. ඒ නිසා අයිතිකරු මේ පිළිබඳවත් අපිත් එක්ක ප්‍රකාශ කළා. ඒ නිසා ඔබට වැදගත් වෙනවා මේ කාරණාව. මෝටර් රථයකට ලොරිය මාරු කරන්න උනත් අයිතිකරු සූදානම්. ඉතින් ලොරියේ ලියාපදිංචිය බ්‍රෑන්ඩ් නිව් ලොරියක් විදිහට තමයි ලියාපදිංචි වෙලා තියෙන්නේ. ඉතින් මේ කාරණාවත් අපි මතක් කරනවා. Tyres සහ බැටරි ඉතාම හොඳ තත්ත්වයක තමයි වාහනේ තියෙන්නේ. Tyres සහ බැටරිය ඉතාම හොඳ තත්ත්වයක තියෙනවා වාහනේ. වැදගත්ම වෙන්නේ ලොරිය තියෙන්නේ කොහෙද? ලොරිය තියෙන්නේ බණ්ඩාරගම ප්‍රදේශයේ. හොරණ බණ්ඩාරගම ප්‍රදේශයේ තමයි ලොරිය තියෙන්නේ. ලොරියේ වටිනාකම ඉතාමත් වැදගත් කාරණාවක් තමයි. ලොරියේ වටිනාකම වෙන්නේ ලක්ෂ 22ක්. ඔබට ඔන්න ඔබ පුංචි බිස්නස් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔබට මේ ලොරිය ඔබේම කරගන්න පුළුවන්කම තිබෙනවා. ඉතාමත් වටිනා කියන වාහනයක් අඩු වියදමකින් වැඩි වැඩක් ගන්න පුළුවන් ඇලුමිනියම් ෆුල් බොඩි ලොරියක් අපි මුලිනුත් මේ පිළිබඳව ඔබට සඳහන් කළා. ඉතින් අපේ තිරේ පහතින් දිස්වෙන දුරකථන අංකයට කතා කරලා ඔබට තොරතුරු දැනගන්න පුළුවන් 077 837 125 කියන දුරකථන අංකයට කතා කරලා මේ වාහනේ පිළිබඳව වැඩිදුර තොරතුරු දැනගෙන ඔබට පුළුවන් මේ වාහනය ඔබේම කරගන්න. පෝසෙල් ශ්‍රී ලංකා නාලිකාව හැමදාමත් ඔබට වටිනා මේ වගේ වීඩියෝ ගෙනෙනවා දේපල සම්බන්ධව. ඉතින් අද වීඩියෝෙන් අපි කතා කළේ Eicher E2 Plus වර්ගයේ ලොරිය පිළිබඳවයි අපි තොරතුරු ගෙනයි. මේ වගේ තවත් දේපල සම්බන්ධ තොරතුරු අපි ඔබට ගෙන්න සූදානම්. පෝසෙල් ශ්‍රී ලංකා නාලිකාව තුළින් ඉදිරියට රැඳෙන්න කියලා අපි ආරාධනා කරනවා පෝසෙල් ශ්‍රී ලංකා නාලිකාවත් එක්ක.